வணக்கம் அஸ்ஸலாமு அலைக்கும் සුබ සන්ධ්‍යාවක් සුබ සන්ධ්‍යාවක් කිව්වේ 7:20යි වෙලාව මේ හවස හොඳයි. ඉතින් අද මම ගේන්න යන්නේ පොඩි ඇප් එකක් ගැන. ඒ ඇප් එකෙන් කරන්න පුළුවන් මොන වගේ වැඩ කැලිද කියලා බලන්න තමයි අද යන්නේ. ඒ වගේම ඊට කලින් අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා අපිත් එක්ක touch එකෙම ඉන්න. ඒ වගේම අපේ Facebook page එකත් follow කරන්න. ඒ වගේම අලුතෙන් මම YouTube channel එකක් තව create කරන්න බලාපොරොත්තු වෙනවා cover music සම්බන්ධව. ඉතින් ඒකට ඔයාලගේ අදහස මොකක්ද කියලා පොඩ්ඩක් යටින් comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකත් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් වැඩි කතා නැතුව ඉක්මනටම අපි වීඩියෝ එකට යමු. මම කිව්වා වගේම මෙන්න මේ Musemage කියන app එක ගැන කතා කරන්න තමයි අද ආවේ. ඉතින් අපි app එකට ගිහිල්ලාම බලමු මොනවද app එකේ වෙන්නේ කියලා. ඕපන් කරාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් මුලින්ම අපි වීඩියෝ ගැන බලමු. ඕන් කරාම මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතනින් පුළුවන් අපේ ෆීචර්ස් තියෙනවා. එක ෆීචර්ස් කලර් එක අපිට අවශ්‍ය විදිහට දාගන්න. ඒ වගේම ස්ක්‍රීන් එක ඔය විදිහට අපිට හදාගන්න පුළුවන් මේ ඇප් එකෙන්. ඔය තියෙන එක ෆීචර්ස් තියෙනවා. මම දැන් normal එකම දැම්මා. මෙතනින් තමයි වීඩියෝ කරන්න. මම මේක වීඩියෝ කරන්නේ නෑ. මෙතනින් අපිට වීඩියෝස් කරපු ඒවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තව තියෙන එකක් තමයි මෙතනින් මේ home එක. ඉතින් home එක තියෙන එකනේ. ඒ වගේම අපිට වීඩියෝ එකක් කරනකොට mic එක දැන් mic එක මම mute කරා. mic එක on එකේ තියාගන්න පුළුවන්. ඒ වගේම මෙතන HDR අපිට night version එක මේ විදිහට ගන්න පුළුවන්. එක version තියෙනවා. අපෝ ඒක නිකන් මොකද්ද වගේ off කරා. දැන් ඊට පස්සේ මෙතන මේ beauty එක on කරන්න පුළුවන්. ඊට පස්සේ ඒක තමයි වීඩියෝ එකකින් කරන්න පුළුවන්. තව මෙතන තියෙනවා cam එක අනිත් පැත්තට ඒක හරව ගන්න එක. අපි දැන් cam එක හරව ගන්න විදිහත් බලමු. මම දැන් cam එක අනිත් පැත්තට හැරුවා. ඉතින් cam එකේ අපිට පුළුවන් මෙතනින් මේ mic එක on එකේ කොහොමද තියෙන අපේ torch එක දාගන්න පුළුවන්. අපේ මේ flash light එක තියෙනවනේ මේ විදිහට flash light එක දාගන්න පුළුවන්. තව අපිට තියෙනවා එක option flash light එක. තව අපේ selfie camera එකකට flash light එක එනවා නම් flash light අපිට selfie camera එකකට උනත් දාගන්න පුළුවන් විදිහට මේක තියෙනවා. වෙනවද දන්නේ ඒක තමයි එතනින් කරන්නේ. දැන් අපි යමු ඊළඟ option. දැන් මම නැවතත් home එකට ආවා. දැන් ඉතින් කැමරාව බලමු. කැමරාව මොන විදිහද කියලා. කැමරාවත් ඒ විදිහටම තමයි අපිට ඒ වගේ ඔප්ෂන් තමයි පේන්නේ. මේ මෙතනින් ওই විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. ඒවම තමයි තියෙන්නේ. පේන්නේ කැම එකෙන් ෆ්‍රන්ට් කැමරා එක සෙල්ෆි කැම එක නෙමෙයි. ඔය විදිහට අපිට ඇති විදිහට නිකාර හදාගන්න පුළුවන් ලස්සනට. මෙතනින් ඉතින් ෆොටෝ එක ගන්න හැටි දන්නවා. තව ෆ්ලෑෂ් එක ඔටෝ ෆ්ලෑෂ් එක වදින විදිහට ඔය විදිහට හදාගන්න පුළුවන්. තව තියෙනවා. තව මෙතනින් beauty එක on කරගන්න පුළුවන්. මෙතන ආපහු ඉතින් අර night ඒ විදිහට හදාගන්නවා නම් ඒක ලස්සනයි වගේ ටික. ඒවා තියෙනවා. අර විදිහම තමයි මම off කරා. දැන් අපි නැවතත් අපි ඊළඟ එකට යමු. magnetic color එක මේ වගේ color change කරගන්න පුළුවන් අපිට කැමති විදිහට color එක. ඒක පේන්නේ නැහැ මම හිතන්නේ ඔයාලට. විදිහට color එක ඒ වගේම beauty එක on කරගන්න පුළුවන්. තව cam එක change කරගන්න පුළුවන්. මේකෙත් මේ මෙතනින්ම cam එක change කරගන්න පුළුවන්. මෙතන ඉතින් අර විදිහටම flash එකයි ඒවා ටික තියෙන්නේ. අර විදිහම තමයි.
ඉතින් මම යන්නම් ඊළඟට share screen එකට blue screen මේකට මේ option එකට blue screen ආවමත් ඉතින් ওই ටිකම තමයි තියෙන්නේ. ඒක විශේෂයෙන් තියෙනවා background එක. background එක අපිට ඕන නම් zoom එක screen share කරලා උනත් background එක දාගන්න පුළුවන් කම තියෙනවා. background එක මේ විදිහට හදාගන්න පුළුවන්කම තියෙනවා. mic එක මෙතන කොහොමත් mic එක තියෙනවා මෙතන HDMI එක අර විදිහම තමයි මේකේ විශේෂයෙන් කියලා ඇවිල්ලා තියෙන්නේ background එක විතරයි. අපි background එක බලමු. මේ background option එක touch කරාම අපිට මේ මෙතන gallery එක open වෙනවා අපේ. ඉතින් මේ gallery එකකින් අපිට කැමති එකක් දාගන්න පුළුවන්. මම මේ දියල දාන්නම්. ඇවිල්ලා අපි background එකේ කොහේ හරි තැනක මේක touch කරන්න ඕන. ඒ විදිහට screen එක record කර දාගන්න පුළුවන් මේ විදිහට background එක පිටිපස්සෙන් දියල්ලක් තියෙනවා වගේ show වතුර ටික ඒ විදිහට දාගන්න පුළුවන්. ඒ වගේම මේකේ පොඩි වැඩක් තියෙනවා. මේ zoom app එකට උනත් මේක මම හිතන්නේ පාවිච්චි කරන්න පුළුවන්. zoom app එකේ දැන් අපේ background එක change කරගන්න දෙන්නේ නැහැනේ phone එකේ. අපි සල්ලි ගෙවලා නැත්නම් background එක මේ විදිහට change කරගන්න දෙන්නේ නැහැ zoom app එකේ. මොකද අපි එතනට මුදලක් ගෙවන්න ඕන. ඉතින් මගේ කොණ්ඩේ ඔක්කොම සුදු මැදියලා වගේ කමක් නැහැ. මේ ඔයාලා වෙන වෙන්නේ පැත්තට තමයි මේ පැත්තට තියන. ඉතින් එහෙම change කරගන්න පුළුවන්. මම එතකොට මම හිතන්නේ share screen දීලා තමයි මේක ගන්න වෙන්නේ. share screen දෙන්න කලින් මේක zoom app එකේ පොඩි settings වගේක් ඇති හදාගන්න. ඒක කරලා කැමති නම් මේ විදිහට share screen දීලා හදාගන්න පුළුවන් background එක. හරි. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ටිකක් දිග ඇති සමහර විට. මේකෙන් මොනවම හරි දෙයක් ඉගෙන ගත්තා නම් අපේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.